जीवींगे संधारणे हा चलने मिगतमय अपे अटवनी पाडम एनां अपे पाडमट यां अपे मुलिम बलमु चलने कियान्ने मुकद्द कियला चलने कियला कियान्ने जीवियेके संपूर्ण देहेम हो देहें कोटसक पिहिटीमे विनाश कर गनीमे क्रियावलियाई मिन्न मे पॉइंट तुन होंदट बला गन्न मुकद्द जीवियेकुगे संपूर्ण देहेम हो देहें कोटसक पिहिटीम विनाश कर गनीमे क्रियावलियाई विभागे दिहाल तिब्बो चलने यनु कुमक्द कियला ओयाला मे पॉइंट तुन अनिवार्यम लियन्न ओनी अपि मुलिम बलमु संचरणयट पादे उदा गन्ना जीवी संचरणय कियन्ने मुकद्द कियला नंगिला मलिला गन्नोनी संचरणय कियला कियन्ने एक तनक इंदन तवत् तनकट यानवा पलिनी के चीटेक पेनला इन्नो चीटा एक तनक इंदन तवत् तनकट यान्ने पाद पाविच्ची करला मिनिहत् ए वगे गेंबा एक तनक इंदन तवत् तनकट पनिन्नेत् पाद उपयोगी करगेन मम पेनला तियेनवा डॉल्फिन केनेक डोलफी तनकिन अवलपत् पाविच करला पक्षी पक्षी हस पियामान कोहमद पियापत् पाविच करला बेरविलावत् बहट हेवुत समनलेक दीला समनलेगे सांचरण मग्द इतकोट पियापत् लिया इतकोट लिया अत्तटु कीला मतक तियागंड समनले तीयन्ने अत्तटु पक्षी तीयन्ने पियापत् डोलफिन तीयन्ने अवल पत् मेटी को मतक तीयागंड मम्म मिथन सत्तु हतर दिन पेनला इन्नो नयेक्किन्नवा कूडेल्लेक्किन्नवा गेडविलेक्किन्नवा गोल्बेल्लेक्किन्नवा मेयाल एकतन तवत् तनकट यान्ने कोहमद मेयाल यान्ने बडगागिन मिनिसुंट वगे ककुल ने एतकोट अवल पत् ने पिया पत् ने मेयाल तोट यान्ने बडगागिन संचरणय करंड निश्चित अवयव मुगुत निश्चित उपांगयक मेलट नैना मे जीवीन तमय संचरणयट निश्चित उपांग नुमति जीवीन नया गेडविला कूडेल्ला कुलुबेल्ला मे पेन्नला तियेन्ने अमीबा कियन जीविया ओयाला इगेनगेन अत्तेतिने दैन हत वसरे अट वसरे दिहेम मेयाला इन्नी गोडक वेलावट वत्तुरे वतुर एक तेनकिन तवत् तेनकट मेयाला यान्ने मेयालागे व्याज पाद पाविच्ची करला मे अंडु सरिसरे यालट एहट मेहट विनाश करन्न पुलुवन ए हिंद अपि कियनवा अमी बट तियेन्ने व्याज पाद कियला क्लेमिडोमोनास तमयि मे पेन्नला तियेन्ने ओलपाड जीवियेक ने या एयाट तियेनवा एक तेनकिन तवत् तेनकट यान्न अंडु देकक एवट अपि कियनवा कशिका कियला मेवट कियन्ने कशिका कियला एतकोट क्लेमिडोमोना संचरणयट पाविच्ची करन्ने कशिका युगलक मेयाट तियेन्ने कशिकावक संचरणयट कलिन पेन्नुवे क्लेमिडोमोनास एयाट कशिका देकक तिब्बा मे इन्ने एउग्लेना कियन जीविया मेयाट हैबै तियेन्ने एक कशिकावयि एक विशेषयेन मतक तियागन्न क्लेमिडोमोनास्ट कशिका देकयि एउग्लेनाट कशिका एकयि मे ओक्कोम शुद्र जीवी सपत्तु वड़ी हेडी एम नाम पेरमीसियम पेरमीसियम की शुद्र जीविया तमाय मे पिन्नला तीयन्नी मे आट तीयन्नी कशिका निमे मे आत्तिन्नी जलये हबे मे एकतन पाविच्ची करन्नी एया गंगवटे तीयन पाक्ष्म वलट मे रूप देखे बला गंड पुलुवां रूप देखेम एया गंगवटेट पाक्ष्म कियला खिंदी वगेयक तीयनवा मे पाक्ष्म पाविच्ची करला तमाय एया एकतन इंदां तवत्तनकट जलये पीनगेन यन्नी जीवीन गत्तट पस्से अभी जीवीन कोटस दिगगट बेदेनवा एकक तमाय अपृष्ठवंशीन अनिक पृष्ठवंशीन अपृष्ठवंशीन कियन्ने कवुद अपृष्ठवंशीन कियला कियन्ने कुंदु वेट पेलक नैति कट्टिय पृष्ठवंशीन कियला कियन्ने पृष्ठवंशीन कियला कियन्ने कुंदु वेट पेलक तियन कट्टिय मिनिसा गत्ताम मिनिसा पृष्ठवंशीयेक कुंदु वेट पेलक तियनवा हरि अपि मिनिसा गैन कथा करला बलमु මිනිසාට අස්ති පද්ධතියක් තියෙනවා කියලා අපි හැමෝම දන්නවා. මම මේ පෙන්නලා තියෙන්නේ මිනිසාගේ අස්ති පද්ධතිය. මේ අස්ති පද්ධතිය හින්දා තමයි අපිට එක තැනකින් තවත් තැනකට යන්න සංචරණය පහසු වෙන්නේ. එතකොට කිලින් හිට ගන්න ලීසි වෙන්නේ මේ අස්ති පද්ධතිය හින්දා. බැරි වෙලාවත් මේ අස්ති තිබ්බේ නැත්නම් අපිට මේ විදිහට ඇවිදලා යන්න බෑ.
කෙලින් කොන්ද කෙලින් තියාගෙන හිටගන්න බෑ. ඒ නිසා මිනිසාට සංචරණයට මේ අස්ති පද්ධතිය හුඟක් වැදගත් වෙනවා. මේ පෙන්වලා තියෙන්නේ මම මිනිසාගේ පේශි පද්ධතිය. අපි දන්නවා අපිට අත් නමන්න, දිගාරින්න, කකුල් නමන්න, කකුල් දිගාරින්න, හිමට නැමෙන්න, කෙලින් හිටගන්න මේවට අපිට පේශි ඕනේ. බර ඔස්සන්න අපිට පේශි ඕනේ. මම මේ දාලා තියෙන්නේ අපේ ඇඟේ තියෙන පේශි පද්ධතියේ ෆොටෝ කීපයක්. අපේ පේශි පද්ධතියේ තියෙන පේශි වලින් නංගිලා මල්ලා දැනගන්න ඕනේ විශේෂයෙන්ම පේශි දෙකක් ගැන. මේ අතේ තියෙන පේශි දෙක. අපේ අතේ ඉස්සරහින් තියෙන පේශිය තමයි ද්විශීර්ෂ පේශිය. ද්වි කියන්නේ දෙකයි, ශීර්ෂ කියන්නේ ඔළුවට නැපි කියන්නේ. මේ පේශිය ඔළුව දෙකකින් තමයි අපේ උරහිතට සම්බන්ධ වෙලා තියෙන්නේ. අන්න ඒකයි අපි ඒකට ද්විශීර්ෂ පේශිය කියන්නේ. එතකොට මේ ද්විශීර්ෂ පේශිය තියෙන්නේ අපේ අතේ ඉස්සරහින්. අනික් පේශිය තමයි ත්‍රිශීර්ෂ පේශිය. ඒක තියෙන්නේ අතේ පිටිපස්සෙන්. 3 කියන්නේ 3යි, ශීර්ෂ කියන්නේ ඔළුවටනේ. එතකොට මේ පිටිපස්සෙන් තියෙන පේශිය ඔළුව තුනකින් තමයි අපේ උරහිතට සම්බන්ධ වෙලා තියෙන්නේ. අන්න ඒකයි අපි ඒකට ත්‍රිශීර්ෂ පේශිය කියලා කියන්නේ. මේ දෙක හොඳට දැනගන්න ඕනේ. ද්විශීර්ෂ පේශිය, ත්‍රිශීර්ෂ පේශිය. අපි එක්සයිස් කරලා හදාගන්නේ මේ ද්විශීර්ෂ පේශියයි ත්‍රිශීර්ෂ පේශියයි. මම මේ රූප වලින් දක්වලා තියෙන්නේ මේ පේශි දෙක. ද්විශීර්ෂ පේශිය සහ ත්‍රිශීර්ෂ පේශිය. අතේ ඉස්සරහින් තියෙන්නේ ද්වි, පිටිපස්සෙන් තියෙන්නේ ත්‍රි. එහෙම මතක තියාගන්න. එතකොට විභාගෙට නම් යමල්ලාට ලේසියෙන් උත්තර ලියන්න. මෙච්චර වෙලා අපි කතා කරේ සතුන්ගේ සිදුවන චලන ගැන. දැන් කතා කරන්න යන්නේ අපි ශාක චලන ගැන. අපි දන්නවනේ සතුන් විතරක් නෙමෙයි චලන සිදු කරන්නේ, ශාකත් චලන සිදු කරනවා. මොනවද ශාක සිදු කරන චලන? අපි ඊළඟට කතා කරලා බලමු. විභාගී ප්‍රශ්නයක් ඇහුවොත් ශාක චලන යන මොනවද කියලා අපි කොහොමද උත්තර ලියන්න ඕනේ? මෙන්න මේ පොයින්ට් තුන කඩපාඩම් කරලා තියාගන්න. උත්තේජයකට ප්‍රතිචාර දක්වීමක් ලෙස, උත්තේජයකට ප්‍රතිචාර දක්වීමක් ලෙස ශාක කොටසක සිදුවන වර්ධනයක් හෝ සෛලවල ශුනතා වෙනස් වීමක්, එහෙම නැත්නම් ජල ප්‍රතිශතය වෙනස් වීමක් අපි ශාක චලන කියලා හඳුන්වනවා. මතක් කරන්න මොනවද ශාකවල සිදුවන චලන කියලා? අපි නිදුකුම්බ ගහක් අතින් අල්ලනවා. එතකොට මොකද වෙන්නේ? නිදුකුම්බ ගහ ඇగిලෙනවා. එතකොට හැන්දෑවට දැකලා තියෙනවා සමහර ගස්වල කොළ මැලවිලා යනවා. අන්න ඒකත් ශාක චලන තමයි. හරි. අපි ඒ ගැන ඉගෙන ගමු. ශාක චලන ගත්තාට පස්සේ අපිට කොටස් දෙකකට බෙදන්න පුළුවන්. එකක් තමයි ආවර්තී චලන, අනිත් එක තමයි සන්නමන චලන. ආවර්තී චලන, සන්නමන චලන. ආවර්තී චලන කියන්නේ මොනවද? ආවර්තී චලන කියලා කියන්නේ ප්‍රතිචාරයේ දිශාව උත්තේජයේ දිශාව සමග ඍජු සම්බන්ධයක් දක්වයි. ඒ කියන්නේ මොකක්ද? ඒ කියන්නේ මේකයි. දැන් බලන්න මේ ආවර්තී චලන කියන එක යටින් තියෙන රූපේ. ගහක මුල් වැඩෙනවා පොළව ඇතුළට, හැබැයි දළු වැඩෙන්නේ පොළවෙන් ඉවතට. තේරුණාද? මුල් වැඩෙන්නේ පොළව ඇතුළට, දළු වැඩෙන්නේ පොළවෙන් ඉවතට. ඒ කියන්නේ දිශාවන් දෙකකට, එකක් උඩට අනික පල්ලෙහාට. බලන්න දැන් එහා පැත්තේ තියෙන සන්නමන චලන කියන එක, මිදිකුඹ ගහක් අල්ලන එක. මේක අපි කොහෙන් ඇල්ලුවත්, මේ කොලේ කොයි කොලේ ඇල්ලුවත්, කොහෙන් ඇල්ලුවත්, මැද්දෙන් ඇල්ලුවත්, මුලින් ඇල්ලුවත්, එකවල ඇකිලෙන්නේ එකම විදිහට. ඒකට උඩට ඇකිලෙනවා, පල්ලෙහාට ඇකිලෙනවා කියලා එහෙම දිශා දෙකක් නැහැ. එකම විදිහට තමයි මේක වෙන්නේ. ඒ කියන්නේ අපි උත්තේජය කොහොම දුන්නත් ප්‍රතිචාරය වෙන්නේ එකම විදිහට තමයි, වෙනසක් නැහැ. අපි මුලින්ම බලමු ආවර්තී චලන ගැන. ආවර්තී චලන කියන්නේ මොනවද? අර දිශාවත් එක්ක සම්බන්ධයක් තියෙන එක. මුලින්ම බලමු අර පැලේ වම් පැත්තේ තියෙන රූප, පළවෙනි රූපේ මුල් වැඩෙනවා පොළව ඇතුළට, කොළ වැඩෙනවා, දළු වැඩෙනවා පොළවෙන් ඉවතට. ඒකට මුල් වැඩෙන්නේ ගුරුත්වයේ දිහාට. අපි දන්නවනේ ගුරුත්වය. ඒ කියන්නේ පොළව දිහාට. පොළව කියන්නේ කාන්දමක් කියලා දන්නවනේ. ගුරුත්වාකර්ෂණ බලයේ තියෙන පොළව ඇතුළටනේ. ඒ හින්දා පොළව ඇතුළටනේ වට අපි කියනවා
ධන ගුරුත්වාවර්තී චලන. ධන ගුරුත්ව ආවර්තී චලන. එතකොට පොළවෙන් ඉවතට යන ඒවට කියනවා ඍණ ගුරුත්වාවර්තී චලන. ඒ දිශා දෙකක්නේ. පොළව ඇතුළට නම් ධන, පොළවෙන් ඉවතට නම් ඍණ. බලන්න දෙවෙනි රූපේ. දෙවෙනි රූපේ පෙන්වලා තියෙන්නේ අපි පෝච්චි එක හිටව මල් පැලයක් බිමට හරවලා තියලා. ඊට පස්සේ අපි ඉරෙලිය වැටෙන තැනකින් තිබ්බට පස්සේ මේ ගහේ දැල්ල ඉරෙලිය පැත්තට හැරෙනවා. ඒ කියන්නේ ප්‍රභා. ප්‍රභාව කියන්නේ අපි දන්නවා ආලෝකයට. එතකොට ආලෝකයේ දිශාවට තමයි මේ දැල්ල හැරෙන්නේ. එහෙනම් අපි ඒකට කියනවා ධන ප්‍රභාවර්තී චලන. සූර්යාලෝකයේ දිශාවට. ඒ හින්දා අපි කියනවා ධන ප්‍රභාවර්තී චලන. ඊළඟට තුන්වෙනි රූපේ බලන්න. මේ තියෙන්නේ පෝච්චි එක පැල ටිකක් හිටෝල අපි ජනේලයක් ගාවින් තියලා. ටික දවසකට පස්සේ බලනකොට අපි දකිනවා මේ පෝච්චි හිටෝපු පැලේ කොයි පැත්තද දික් කියලා තියෙන්නේ. එයාල ජනේලෙන් එළියට තමයි යන්න හදන්නේ. එයි මේ ගැතුලට ඉරෙලිය එන්නේ මේ ජනේල දිහාවෙ ඉන්නේ. ඒ හින්දා මේ පොඩි පැල ටික ජනේලේ එළියට යන්න තමයි බලන්නේ. එහෙනම් ඉරෙලිය දිශාවට. ඒ හින්දා කියනවා ධන ප්‍රභාවර්තී චලන කියලා. ඒ උත්තීදේ දිශාවට යනවනම් අපි ඒකට කියනවා ධන. එකින් ඉවතට යනවනම් ඍණ. ගුරුත්වයේ දිහාවට යනවා ගුරුත්වාවර්තී. සූර්යාලෝකයේ දිහාවට යනවනම් ප්‍රභාවර්තී. ඒ නිසා මේක හොඳට මතක තියාගන්න පටල ගන්න එපා නංගිලා මල්ලේලා. අපි කලින් කතා කරා ගුරුත්වාවර්තී චලනයි ප්‍රභාවර්තී චලනයි ගැන. දැන් අපි තව තුනක් කතා කරන ආවර්තී චලන බලන්න උඩ මේක ධන රසායන ආවර්තී චලන. නමින්ම තේරෙනවා එහෙනම් රසායන ද්‍රව්‍ය දිහාවට තමයි මෙයා යන්නේ. රසායන ද්‍රව්‍ය දිහාවට. ඒ ධන කියලානේ තියෙන්නේ. බලන්න උඩම රූපේ මලකට ඇවිල්ලා මීමැස්සෙක් වහනවා. හරි. ඇහුවාට පස්සේ මලේ තියෙන රේණු මීමැස්සයි කකුල්වල තැවරෙනවා. ඊට පස්සේ මීමැස්සා යනවා තවත් මලකට රොන් ගන්න. ඊට පස්සේ අර කකුල්වල තියෙන පරාග අනික් මලේ තැන්පත් වෙනවා. ඊට පස්සේ ඒ රේණු අර කලංකයේ දිගේ ඩිම්බකෝෂයේ දිහාවට ඇදලා යනවා. තේරුණාද? එතකොට ඒ ඇදලා යන්නේ රසායන ද්‍රව්‍ය දිහාවට. ඒකයි අපි කියන්නේ ධන රසායන ආවර්තී චලන. දෙවෙනි රූපේ බලන්න. දෙවෙනි රූපේ තියෙන්නේ ලැබක් ගාව හරි ජලාශයක් ගාව හරි තියෙන ගහක්. බලන්න මේ ගහේ මුල් මොකද වෙලා තියෙන්නේ කියලා. මේ ගහේ මුල් ටික ඔක්කොම ජලාශය ඇතුළට ජලයේ දිහාට තමයි ඇදලා යන්නේ. එහෙනම් අපි එකට කියනවා ජල ආවර්ති. ජලයේ දිහාවටනේ. එහෙනම් ධන ජල ආවර්ති චලන කියලා. තුන්වෙනි රූපේ බලන්න. වැලක් කර ලීයක ඇතිලා හරි ගහේ ඇතිලා හරි මේ වැල උඩට යනවා. එහෙනම් අපි එකට කියනවා ස්පර්ශ ආවර්ති චලන කියලා. ඇයි අර ගහට ස්පර්ශ වෙලානේ උඩට යන්නේ. එහෙනම් ඒකට කියනවා ධන ස්පර්ශ ආවර්ති චලන කියලා. මම කිව්වා ශාක චලන වර්ග දෙකක් තියෙනවා කියලා. එකක් තමයි ආවර්තී චලන, අනික තමයි සන්නමන චලන. අපි ආවර්තී චලන ගැන කතා කරා. දැන් කතා කරමු සන්නමන චලන ගැන. සන්නමන චලන කිව්වේ මොනවද? සන්නමන චලන කියලා කිව්වේ ඒකට කොහෙන් උත්තේජියාවත් ප්‍රතිචාරය වෙන්නේ එකම දිහාවට. අර කලින් එකේ වගේ දිශා දෙකක් නැහැ. මේකේ උත්තේජිය කොහෙන් ආවත් ප්‍රතිචාරය වෙන්නේ එකම දිශාවට. බලන්න මේ රූප තුන. ඉරේලිය වැටෙනකොට මල් පිපෙනවා. ඉරේලිය වැටෙනකොට කොළ දිග ඇරෙනවා. දළු දිග ඇරෙනවා. මේ තමයි සන්නමන චලන. අපි බලමු එකින් එක. පළවෙනි එක තමයි නිද්‍රා සන්නමන චලන. නිද්‍රා කියලා කියන්නේ නිදා ගන්නවා. උදාහරණේ තමයි අඳුර වැටෙනකොට පත්‍ර හැකිලෙනවා. බලන්න පළවෙනි රූපේ. මේකට කියනවා අපි නිද්‍රා සන්නමන චලන. සන්නමන කියලා කියන දිශාවක් නැහැ. මෙයා නිදාගන්න හින්දා අඳුර වැටෙනකොට අපි කියනවා මේකට නිද්‍රා සන්නමන චලන. දෙවෙනි එක තමයි ප්‍රභා සන්නමන චලන. ප්‍රභා කියන්නේ ආලෝකයට. එනම් ප්‍රභා සන්නමන චලනට උදාහරණේ තමයි හිරු පායන විට පුෂ්ප පිපීම. විභාගයට අහනවා මෙහෙම. හිරු පායන විට පුෂ්ප පිපීම යත්වන්නේ කුමන චලන වර්ගයටද? එතකොට ලියන්න ඕන නම් ඉල මලිලා ප්‍රභා සන්නමන චලන. අඳුර වැටෙන විට පත්‍ර හැකිලිම යත්වන්නේ නිද්‍රා සන්නමන චලන වලට.
අනිත්‍යක තමයි කම්පන සන්නමන චලන කම්පන අපි නිදිගුම්ම පළයකට ඇල්ලුවාට පස්සේ පොඩි කම්පනයක් දුන්නාට පස්සේ මේ නිදිගුම්ම පත්‍රය ඇකිලෙනවා ඒකට කියනවා කම්පන සන්නමන චලන බලන්න හතරවෙනි එක ස්පර්ශ සන්නමන චලන මේකට අපි ගන්න පුළුවන් අර නිදිගුම් බලන එකත් ගන්න පුළුවන් බලන්න මේ රූපේ යට රූපේ අර කෘමියා මේක දිගේ හැටම හැට ඇවිදගෙන යනකොට ඒක ස්පර්ශ වෙනවනේ එතකොට මේ මල වැහිලා කෘමියා මේක ඇතුලේ හිර වෙනවා එහෙනම් ස්පර්ශ සන්නමන චලනවලට උදාහරණ දෙකක් ලියන්න පුළුවන් අපිට කෘමිබක්ෂක ශාකවල චලනයයි ස්පර්ශ කළ විට නිදිගුම්බා පත්‍රය හැකිලීමයි කම්පන සන්නමන චලන කම්පණයකදී නිදිගුම්බා පත්‍රය හැකිලීම මේ චලන වර්ග හතර හොඳට මතක තියාගන්න මම මේ පෙන්නලා තියෙන්නේ වම් පැත්තේ රූපේ නිදිකුම්බ පැලයක්. ඔයාලා දැකලා ඇති නිදිකුම්බ. එතකොට රනිල කුලේ ශාක. ඒ කියන්නේ මොන් ඇට, කවුපි, ඒ වගේ ශාකවල මෙන්න මේ වගේ උපාදානය කියලා එකක් තියෙනවා. මේ කියන්නේ මෙන්න මේ වගේ පොඩි ගැටිත්තක්. උපාදානය කියලා කියන්නේ පොඩි ගැටිත්තක්. මෙන්න මේ වගේ ශුන්නතාවය වෙනස් වීම. ඒ කියන්නේ මොකද්ද? මේව ඇතුලේ වතුර තියෙනවා. මේ සෛල වල වතුර. මේ වතුර එහාට මෙහාට ගමන් කරනවා. නැත්තම් ඒක පිරෙනවා, ආයෙ හිස් වෙනවා. අන්න මේවට තමයි කියන්නේ ශුන්නතා චලන කියලා. මෙන්න මේ හින්දා තමයි නිදිගුම්බකොල ඇකිලෙන්නේ, දිගෑරෙන්නේ. එතකොට අර අඳුර වැටෙනකොට පත්‍ර ඇකිලෙන්නේ කියලා විශ්වාස කරනවා. එතකොට මේ නිද්‍රා සන්නමන චලන, ඒ කියන්නේ අර නිදා ගන්නකොට ඇති වෙන චලන ඇති වෙන්නේ මේ උපාදාන හින්දා කියලා කියනවා. උපාදාන කියලා කියන්නේ එතකොට රනිල ශාකවල තියෙන පොඩි ගැටිති වලට. අපි බලමු ශාක කඳන් ගැන. ශාක කඳන්, ඒ කියන්නේ ගස්වල තියෙන කඳන්. අපිට ප්‍රධාන වශයෙන් මේ ශාක කඳන් කොටස් දෙකකට බෙදන්න පුළුවන්. අකාශ්තිය ශාක කඳන්, කාෂ්තිය ශාක කඳන්. අකාශ්තිය ශාක කඳන් කියලා කියන්නේ මේ කඳ හයිය නෑ එච්චර. කාෂ්ටි ශාක කඳන් කියන්නේ ඒ වගේ කඳ හුඟක් හයියයි. අපි බලමුකෝ මේ වම් පැත්ත අකාෂ්ටි ශාක කඳන් උදාහරණ දෙකක් තියෙනවා. කූඩලුයි කෙසළුයි. නංගිලා බලලා හැමෝම මේ ගස් දෙක දැකලා තියෙන මං හිතනවා කූඩලු පැලේ මතක් කරගන්න. කොහොමද කූඩලු පැලේ කඳ? ඒක හයිය නෑ නේද? පොඩ්ඩක් නැත්නම් කැඩෙනවා. ඒක ඇතුලේ ගොඩක් වෙලාවට වතුර ගතියනේ තියෙන්නේ. කෙහෙල් පැලේ බලන්න. කෙහෙල් පැලේ කඳත් එහෙම තමයි. ඒක රහුලකට එහෙමත් කඩවටෙනවනේ. ඒ කියන්නේ එච්චර හයිය නෑ මේ කිහෙල් ගහේ කඳ. එතකොට අකාශ්තිය ශාක කඳන් වල උදාහරණ දෙකක් තමයි කූඩලුයි කෙසෙල්ලුයි. බලමු දැන් දකුණු පැත්තේ රූපේ කාෂ්ටිය ශාක කඳන්. ඒ කියන්නේ මේ ශාකේ කඳ හුඟක් හයියයි, තදයි. උදාහරණ තමයි අඹ. එතකොට අකාශ්තිය වල උදාහරණ දෙකක් තමයි කූඩලුයි කෙසෙල්ලුයි. කාෂ්ටිය ශාක කඳන් වල උදාහරණයක් තමයි අඹ. හරිද? දැනගන්න ඕනේ ස්ථානීය සංරක්ෂණය කියන වචනේ තේරුම. ස්ථානීය කියන්නේ ස්ථානය. සංරක්ෂණය කියලා කියන්නේ ආරක්ෂා කිරීම. එතකොට අපි ස්ථානීය සංරක්ෂණය කියලා කියන්නේ ජීවීන් ඔවුන් ජීවත් වන පරිසරය තුළදීම ආරක්ෂා කර ගැනීම. මේ පෙන්වලා තියෙන්නේ මං විල්පත්තු රක්ෂිතය. මේකේ ගොඩාක් සත්තු ඉන්නවා කියලා අපි දන්නවනේ. එතකොට අපි මේ සත්තුන් ආරක්ෂා කරගන්නේ එයාලාගේ ඉන්න තැනමයි. සත්තුවත් වලට ගේන්නේ නැහැ, අලියනාථාගාර වලට ගෙනියන්නේ නැහැ. එයාලා ඉන්න තැනම ඉඳන්, ඒ රක්ෂිතයම ඉඳන් එයාලා ආරක්ෂා කර ගැනීමට තමයි අපි කියන්නේ ස්ථානීය සංරක්ෂණය කියලා. හරි. අපේ පාඩම අපි එහෙනම් සම්පූර්ණයෙන්ම කරලා ඉවරයි. ලංගිල මල්ලට මේ A B C D කියන අවස්ථා හතර මොන චලනයක්ද කියලා පල්ලෙහින් මට කමෙන්ට් එකක් දාලා උත්තර හතර කමෙන්ට් එකක් දාලා තියන්න. මේ මොන චලනයක්ද? B C D මේ ආවර්තීද? සන්නමන චලනද? ආවර්ති නම් මොන ආවර්ති එකක්ද? සන්නමන නම් මොන වර්ගයේ සන්නමන චලනයක්ද කියලා පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් මම අදට නවතිනවා. ඊළඟ පාඩම මම අප්ලෝඩ් කරන්නම් channel එකට. ඔයාලා channel එක subscribe කරලා තියාගන්න. එතකොට මම video එක upload කරව ගාම ඔයාලගේ phone එකට notification එක ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් නංගිල මල්ල ආයෙම මේ video එක බලන්න, හොඳට මේ රූප බලන්න, මේ කියලා තියෙන කරුණු හොඳට හිතට ගන්න. මට ඕනේ ඔයාලට හොඳම result එකක් අරන් දෙන්න. හොඳම ප්‍රතිඵලයක් අරන් දෙන්න. ඒ නිසා මේ video එක ආපහු පාරක් බලන්න. එහෙනම් මම නවතින්නම්. channel එක subscribe කරලා තියාගන්න.